මිහින් එඩියුකේෂන් YouTube channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. අද අපි සුරතල් කුරුල්ලන්ගේ විශේෂයෙන් ගෙරවුන් සහ බන්ගි ආකර්ෂණීය ලෝකයට පිවිසෙනවා. මේ ආකර්ෂණීය ජීවීන් ඔවුන්ගේ බුද්ධිය, අලංකාරය සහ විධිමත් පෞරුෂයන් සමග ලෝපුරා මිලියන ගණනන්ගේ හදවත් අල්ලාගෙන තියෙනවා. බංගි පක්ෂීන් සහ ගිරවුන් යන දෙකම මේ වීඩියෝ එකේ අන්තර්ගත වෙනවා. එහෙනම් අපි මේ වීඩියෝ එක ඇතුළට ගිහින් මේගොල්ලන්ගේ ගැඹුරු විස්තරයකට යමු. අපි පළවෙනිට කතා කරන්න හදන්නේ කටහඬ හැකියාව ගැන. ගිරවුන් ඔවුන්ගේ ආකර්ෂණීය වචික හැකියාවන් සඳහා ප්‍රසිද්ධිය. ඔවුන්ගේ සංකීර්ණ ස්වර තන්ත්‍ර සහ තීර ශ්‍රව මගින් ඔවුන් මිනිස් කතනයේ සිට ගෘහස්ත ഘോഷා සහ සංගීත දක්වා පුළුල් පරාසයක ශබ්ද අනුකරණය කළ හැකිය. ඉතින් මේ වීඩියෝ එකෙන් බංගි ගැනත් කතා කරනවා. ඉතින් බංගි ගෙරවුන්ට මොකද වෙන්නේ? බංගි ගෙරවුන් තරම ප්‍රවීණ නොවුනත් කතන අනුකරණය කිරීම සහ විසිල් නාද කිරීමට ඉගෙන ගත හැකිය. මෙම විශිෂ්ට හැකියාව ඔවුන් ප්‍රියජනක සහකරුවන් සහ නිමක් නැති විනෝදාංශය මූලාශ්‍ර බවට පත් කරයි. අපි ඊළඟ මාතෘකාවට යමු. ඒ තමයි ඔවුන් අතර සමගිය. ගිරවුන් සහ බන්ගි නිසි ලෙස හඳුන්වා දී ප්‍රමාණවත් ඉඩක් සහ අවධානයක් ලබා දෙන්නේ නම් එකම නිවසක සුහදව සහජීවනයේ සිටිය හැක. විශාල ගිරවුන්ට ඔවුන්ගේ ප්‍රමාණය සහ ශක්තිය හේතුවෙන් කුඩා ගිරවුන් වටා වැඩි ආකර්ෂණයක් අවශ්‍ය විය හැකි අතර නිසි සමාජගත වීමත් සමග ඔවුන් ශක්තිමත් බැඳීම් ඇති කරගත හැකි එකිනෙකාගේ ශබ්ද සහ හැසිරීම් අනුකරණය කිරීමට පවා හැකිය. අපි ඊට පස්සේ කතා කරන්න යන්නේ ආහාර ගැන. සුරතල් පක්ෂීන්ගේ සෞඛ්‍යීය හා යහපැවැත්ම සඳහා සම්බර ආහාර වේලක් ඉතා වැදගත් වේ. ඔවුන්ගේ පෝෂණ අවශ්‍යතා සපුරාලීම සඳහා බීජ පෙති, නැවුම් පළතුරු සහ එළවලු මිශ්‍රණයක් අවශ්‍ය වේ. ප්‍රශංස සෞඛ්‍යයක් සඳහා අවශ්‍ය සියලුම අත්‍යවශ්‍ය විටමින් සහ ඛනිජ ලවණ ඔවුන්ට ලැබෙන බව සහතික කිරීම සඳහා විවිධ ආහාර සැපයීම වැදගත් වේ. අපි දැන් කතා කරන්න යන්නේ ඔවුන්ගේ ප්‍රජනන ක්‍රියාවලිය ගැන. ගිරවුන් සහ කංජි යන දෙකම වහල්භාවයේදී බෝ කිරීමට හැකියාව ඇත. අභිජනන යුගල අන්‍යෝක්ත පෙරනිමිති සහ එකිනෙකාට ආහාර නැවත ලබා දීම වැනි ආල හැසිරීම් ප්‍රදර්ශනය කරනු ඇත. ගැහැණු සහ බිත්තර දැමූ පසු මව්පියන් දෙදෙනාම ඒවා පැටවුන් බිහිවන තෙක් මාරුවෙන් මාරුවට පුරවා ගනී. මව්පියන්ගේ සහ දරුවන්ගේ සෞඛ්‍ය සහතික කිරීම සඳහා අභිජනන ක්‍රියාවලියේදී සුදුසු කැදලි පරිසරයක් සහිත නිසි රැකවරණයක් සැපයීමට අත්‍යවශ්‍ය වේ. අපි දැන් සංරක්ෂණය පිළිබඳ කතා කරමු. වාසස්ථාන අහිමිවීම, සුරතල් වෙළඳාම සඳහා නීති විරෝධී උගුල් ඇල්ලීම සහ දේශගුණික විපර්යාස හේතුවෙන් බොහෝ ගිරවුන් සහ බන්ගි විශේෂයන් වනයේ තර්ජනවලට මුහුණ දී සිටිති. මෙම සුන්දර පක්ෂීන් සහ ඔවුන්ගේ ස්වභාවික වාසස්ථාන ආරක්ෂා කිරීම සඳහා සංරක්ෂණය ප්‍රාන්තයන් ක්‍රියාත්මක වේ. කුරුළු සංරක්ෂණය
සඳහා කැපී වූ සන්නිධානවලට සහාය දීමෙන් සහ වල් අල්ලා ගන්නා පක්ෂීන් මිලදී ගැනීමෙන් වැළකී සිටීමෙන් මෙම විශේෂ සඳහා දීප්තිමත් අනාගතයක් සහතික කිරීමට අපට උපකාර කළ හැකිය. අපි දැන් ඔවුන්ගේ ප්‍රතිලාභ ගැන කතා කරමු. ගිරවුන් සහ බඩ්ගි වැනි සුවර්තල් පක්ෂීන් අයිති කර ගැනීමෙන් ඔවුන්ගේ මිනිස් සහනයට බොහෝ ප්‍රතිලාභ දිය හැකිය. ඔවුන් තම අයිතිකරුවන්ට මිත්‍රත්වය, විනෝදය සහ චිත්තවේගී සහාය පවා සපයයි. කුරුල්ලන් සමග අන්තර්ක්‍රියා කිරීම මානසික ආතතිය අඩු කිරීමට සහ සමස්ත යහපැවැත්ම වැඩි දියුණු කිරීමට උපකාරී වේ. ඊට අමතරව ඔබේ පිහාට සහිත මිතුරා ඔබේ වචන අනුකරණය කිරීම හෝ ඔබේ ප්‍රියතම තාලයට ගායනා කිරීම ඇසීමෙන් ලැබෙන සතුට මිල කළ නොහැක. මේ විදිහට තමයි මම ගිරවුන් සහ බන්කි කියන මේ වීඩියෝ එක අවසන් කරන්නේ. සුරතල් කුරුල්ලන්ගේ ලෝකයට යන මේ ගමනට අප හා එක්වීම ගැන ඔබට ස්තුතියි. ඔබ පළපොදු පක්ෂීන් උද්‍යෝධිමත් අයෙකු වද හෝ ඔබේ පවුලට පිහාටු සහිත මිතුරෙක් එක් කිරීම ගැන සලකා බලන්නේ නම් මෙම වීඩියෝව ගිරවුන්ගේ සහ බන්ගි විස්මිත ලෝකයට වටිනා අවබෝධයක් ලබා දෙයි අපි බලාපොරොත්තු වෙමු. ඒ වගේම ඔය අපේ නාලිකාවට කැමති නම් මේ වීඩියෝ එකට කැමති නම් ඒ විතරක් නෙමෙයි මේ වගේ සත්ත්ව වීඩියෝ ගේ ළඟටම ගෙන්න ගන්න කැමති නම් අමතක නොකර අපිව subscribe කරලා bell notification එකත් ගහන්න. ඉතින් මතක් කරනවා ලෝක සතු සෑහෙන්න ඉන්නවා. ඔයාට අවශ්‍ය සතෙක් ඉන්නවා නම් ඒක comment box එකෙන් දාන්න යන්න අමතක කරන්න එපා. ඉතින් එහෙම comment එකක් ආවොත් අපි ඒ ගැන මේ විදිහට වීඩියෝ එකකින් අරන් එනවා. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම good bye.